තේරුම් ගන්නවා මහත්තයෝ. තමුසේ දරුවත් එක්ක මෙහෙ වැදුනා මදිවට. තමුසේ මෙහෙ බින්ද වැස්ස ගන්නට වැටිලා. පොඩ්ඩක් ඉන්නවා. මේ ගෑණිගේ මගේ දරුවෝ දෙන්නගේ නම්බුව නැති කරන්න එපා හොඳේ. ඇයි තාත්තේ මං මොනවද කළේ? කරේ? තමුසේ මීහරකෙක් වගේ අපේ රෙදි ගලවපු එක. උනේ. හිමින් දොඩනෝකෝ වදේ. ඔය හදන්නේ ලොකු ළමයාව මෙහෙට ගෙන්නන්නේ. මේ මහත්තයෝ තමුසේ ඔහොම රෙදි බැනියන් ගහගෙන නැගිට්ට පැදුරෙන් දොට්ට පිළට බැහැලා මිදුල්ලත පුතු ගන්න ගත්තාම මොකද්ද ඔය තමුසේගේ මගේ තියෙන වෙනස? ඒ මේ මිනිහා දොඩන හැටි. දොඩන්න තියෙන දෙයක් වැදගත් විදියට දොඩනෝකෝ. අනේ මේ ගෑනු බෑ හිටහන්. වැදගත්කමට තේරෙන සිංහලෙන් මූට ඔය ටික කිව්වට ඔය ඇහුවද? ලෝක චාරිත්‍ර කරලා පත පොතේ අස්සන ගහලා වැදගත් විදියට ගෑණි.